කොහොමද යාළුවනේ අද තව වීඩියෝ එකක් අරගෙන මම අද කරන්න යන්නේ මගේ මෙන්න මේ කාර් එකේ පිටිපස්ස සීට් එකේ අර ඒක නවන්න ඕනකොට වෙලාවට මේක ඇදලා තමයි නවන්න ඕනේ. ඒ වුණාට මේ කෑල්ල මගේ කැඩුනා. අනිත් පැත්ත එක. හැබැයි මේ මගේ අතින් මේ කෑල්ල නැති වුණා. ඒතර අපි කොහොමද මේ කෑල්ල මේකත් එක්ක හදාගන්නේ කියන එක තමයි මම ඔයගොල්ලන්ට අද පෙන්නන්න හදන්නේ. ඒක හරිම ලේසි. අපි බලමු මොනින්ම ඔයගොල්ලන්ට ඔයාලා ඒක කරනවා නම් මොනවද? ඔය යන්නේ මුලින්ම අපිට ඕන වෙනවා ක්ලේ ඕන වෙනවා. ඊට පස්සේ පේපර් කටර් එක බ්ලේඩ් එක. අපේ මේ කතුරක් ඕනේ. මොකද අපිට මේ කොලයක් කපාගෙන මේ වගේ රෝල් කරගන්න ඕනේ. මොකද අපිට මේක මගේ එකේ කැඩිලා තියෙනවා මෙතන ඇතුලේ ත්‍රෙඩ් එකට වෙනකම්ම අපිට මේක දාලා මෙතන ත්‍රෙඩ් එක ගාව අපිට සීල් කරගන්න ඕනේ. එතකොට මේ ත්‍රෙඩ් එක පැත්ත ත්‍රෙඩ් එක ඇතුළට මේ යන්නේ නැහැ අපේ මේ ප්‍රොක්සි එක. ඊට පස්සේ අපිට ඕන වෙනවා වැස්ලින් සහ මේකේ හොඳට තියෙන කෑල්ලක් ඕන වෙනවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා ප්‍රොක්සි එක. ඒකෙන් මේ තියෙන්නේ මගේ ප්‍රොක්සි එක. ඒක අපිට ඕන වෙනවා. ඊට පස්සේ මුලින්ම අපි කරන්න ඕනේ මේකේ හොඳටම තියෙන පාර්ට් එකට අපි හොඳට වැස්ලින් ටිකක් ඇප්ලයි කරගන්න ඕනේ. ඊට මේ වගේ ක්ලේ එක අරගෙන අපි මේකට තියලා අපි මේ විදිහට මෝල්ඩ් එක හදාගන්න පුළුවන්. මුලින්ම අපි මේ ආකාරයට මේක කපා ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට 100ක් ඒක ඇකියුරේට්ලිම ගන්න බැරි වෙයි. ඔයාලට කමක් නැහැ. අපිට පුළුවන් තරමින් අපි මේක හරියට ගත්තා නම් හොඳටම ඇති. මොකද අපිට මේක 100ක් හරියටම මේ තිබ්බ තත්ත්වෙටම ගන්න අමාරුයි. ඒක නිසා අපි පුළුවන් හැකි තරමකින් මේවා කරගමු. දැන් මෙන්න මේ වගේ මේක නැවතත් තියාගන්න ඕනේ. දැන් මේ උඩ කොටසේ අපි මැද හදාගන්න ඕනේ හිලක්. ඒකට අපිට මේ වගේ පෑනක් අරගෙන මේක මේව කරලා අපි මේක තද කරලා එතන මේක හම්බ වෙනවා. මෙතනින් තමයි අපි ප්‍රොක්සි එක දාන්නේ. ඊට පස්සේ මේ විදිහට තියලා මේක අපි හොඳින් වසා ගන්න. මේ වැඩිපුර කොටස කපා ඉවත් කරගමු. මේ සෑමදේම 150 මේ ටියුබ් දෙක එකතු කරන්න ඕනේ. මේක හොඳට අපි මික්ස් කරගන්නවා. මට හිතෙනවා මේක ඝනකම වැඩි නිසා තුනට යන්නේ නැති වෙයි කියලා. අපි මුලින්ම මේ උඩ කොටස කපා ඉවත් කරගමු. කරගෙන
මේක පොඩි මේ විද්‍යාව දැන් මම මේ විදිහට හදාගත්තා යාළුවනේ මට හිතෙනවා මොකද අරක ඝනකම වැඩි නිසා මට හිතෙන්නේ මේ අපිට මේක වක් කරන්න බැරි වෙයි. ඒක නිසා අර මේ චූටි හිලෙන් නිසා මම මේ විදිහට හදාගන්නවා. හදාගෙන ඉවරලා හදාගත්තු ප්‍රොක්සි එක මෙහෙම එකතු කරගන්නවා. හරි යාළුවනේ දැන් ප්‍රොක්සි එක මම දාගෙන ඉවරයි. දැන් තියෙන්නේ මේක පැය 24ක් තියන්න. තියලා අපි බලමු මොකද්ද තත්ත්වය කියන්නේ. යාළුවනේ දැන් මම අපි අර හදපු ක්ලේ වලින් හදපු මෝල්ඩ් එකෙන් මේ කෑල්ල ගලව ගත්තා. ඒ වුණාට තාම ක්ලේ එහෙම ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු මේක සුද්ධ කරන්න පුළුවන්ද කියලා. ටින දාලා ඉවර වෙලා තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕනේ. ඔයගොල්ලන්ට මතක ඇති මම මේක මෙතන සිදුරට කොළ කෑල්ලක් දැම්මා. ඒ කොළ කෑල්ල මේ මට ගන්න කියන්නේ මම එළියට අදීදී භාගයට කැඩුනා. ඊට පස්සේ මම කරපේදී මෙතනින් ඩ්‍රිල් එකෙන් චුට්ටි හිලක් විතර මේ වගේ කම්බියක් අරගෙන මේක දාලා ඉවරලා හොඳට මේව කළා. ඒ කොළ කෑල්ල ගත්තා. සමාවෙන්න මට ටිකක් හෙම්බිරිස්සාව තියෙනවා. කැසයි. ඒක නිසා කටහඬයි ටිකක් කතා කරන්න අමාරුයි. ඉතින් ඊට පස්සේ මේ වැඩිපුර අර මේ කෑලි එහෙම එළියට ඇවිල්ලා තියෙනවා. ඒ ටික කපලා අයින් කරන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු දැන් මේක ටින වලින් අයින් කරන්න පුළුවන්ද බැරිද කියලා. ඔව් යාළුවනේ දැන් මම මේකෙන් පුළුවන් උපරිමයෙන්ම කපලා ඉවත් කරගත්තා මේ වැඩිපුර තියෙන කෑලි ටික. ඊට අමතරව මම මේ පොඩි පීරෙන් මම මේකේ ස්මූත් කරා මේ එජස් එහෙම ඒ වුණාට ඒ කියන්නේ ගොඩක් ලස්සන නැහැ. ඒ වුණාට වැඩේ කෙරෙනවා එච්චරයි තියෙන්නේ. හැබැයි මේ මම කියන්න ඕනේ මුලින්ම මේක කරන හොඳම ක්‍රමය නෙමෙයි මේක එක් ක්‍රමයක් විතරයි කරන. අනිත් එක මම එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. මම එක දේවල් අත්හදාලා බලන්න කැමතියි ගෙදරින්දී. ඉතින් මේ දේවල් මම හිතුවා ඔයගොල්ලෝ මේක ෂෙයා කරගන්න ඕනේ කියලා. ඒක නිසා තමයි මම මේ වීඩියෝස් ටික කරන්නේ. ඉස්සරහට මම ලස්සන වැඩ ගොඩක් තියෙනවා කරන්න. අනිවාර්යයෙන් තව දවස් 2-3ක් ඇතුළත ලස්සන වීඩියෝ එකක් දානවා. ඒක නිකන් අර කලාවට පැත්තට බර දෙයක් සහ ඒක අපි හිතන්නේ නැති දෙයක්. තරම් ඒ කියන්නේ හිතන්නේ නැති ටොපික් එකක දෙයක්. ඒක නිසා මේ මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ ඉස්සරහට මාත් එක්ක ඉඳී කියලා. මගේ වීඩියෝස් බලලා subscribe කරන්න කැමති අය ඉන්නවා නම් ඊට පස්සේ bell button එක ඔබන්න. ඒතර ඔයගොල්ලන්ට notification එනවා මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවෝ එක්ක share කරන්න Facebook එකේ share කරන්න. හැමෝටම කියන්න මේ මගේ වීඩියෝස් ගැන. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ඔයගොල්ලෝ මගේ description එකේ ඇති මගේ Instagram එක ඔයගොල්ලෝ ඒකට ඇවිල්ලා follow කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයගොල්ලෝ මොකක් හරි දෙයක් හදාගත්තා නම් ඒක මාත් එක්ක share කරගන්න. ඒතකොට ඒක මට ගොඩක් සතුටක්. මොකද කෙනෙක් මන් නිසා දෙයක් ඉගෙන ගත්තොත් මට ඒක ලොකු මේ ගෞරවයක් සහ මේ ලොකු සතුටක්. ඒක නිසා ඔයගොල්ලෝ දෙයක් කරොත් ඒක මට මාත් එක්ක share කරගන්න. ඒතකොට මටත් ඒ සතුට අත්විඳින්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් මම අදට සමු ගන්නවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.